බැඳුන ගමන් ආයෙ වැඩකින් මෙන් කරා මේක කලිනුත් තව මෙන්න මේක කියලා කට්ටියම හොම්බෙන් යවනවා. ඒ නිසයි එක්වරක් පැපොල වැළඳිනකොට පැපොල වෛරසය ඇවිත් වෛරසය ගුණණය වෙනව වේගෙන් ඒ ගුණණය වෙන වේගෙට අපේ උන්ට අඳුන ගන්නත් බෑ. අඳුනගෙන ප්‍රතිදේහ හදන්න දවස් 7ක් යනවා. හඳුනාගෙන ප්‍රතිදේහ හදන්න කොච්චර යනවද? දවස් 7න් ෂොට් එක දෙනවා. 7ක් යනකම් ඉන්න වෙනවා. ඒ වෙනකොට සමහරට පැපොල අර බුබුලු දාලා එහෙම වෙන්න ඕන වෙලා බල්බල වගේ ඉන්නවා ගෙදරට. තේරුණාද? ඊට පස්සේ ඉන්ජෙක්ෂන් කෝසස් මොකුත් ඕනේ නැහැ. තමන්ගේ මගේ ප්‍රතිදේහ වලින් මේක යටපත් කරනවා. ලේසි නෑනේ මේ වෛරසය දැන් මේක මේ දවස් 7ක් ඉන්කියුබේෂන් පීරියඩ් එකක් ඇඟේ ඇතුලේ ගුණණය වෙන්නේ නේ. ඒ කියන්නේ ටිකක් ස්මාර්ට් වෛරස් එකක්. එතකොට දැන් වෛරසය ප්‍රබල නිසා මේගොල්ලෝ අපේ අයත් ස්මාර්ට් වෙනවා ඒකට හරියන්නේ. ප්‍රබල නිසා ඉතින් දවස් 7ක් තිස්සේ මාර ගේමක් දීලා තමයි ප්‍රතිදේහ හදන්න. ඔයාලා හිතනවද මේ සෙල් ක්ලෝන් එක අඩු එකක් වේද ලොකු එකක් වේද? මේක ලොකු එකක්. මේ සෙල් ක්ලෝන් එක පොඩි නෑ. ඇයි මේ අර වෛරසය ප්‍රබලයි? මේ හැදෙන සෙල් ක්ලෝන් එක වැඩි වෙන්න කාරක සෛලත් වැඩි වෙනවා. මතක සෛලත් වැඩි වෙනවා. ඊළඟට පැපොල හැදෙන්නේ නෑ. ඉන්කියුබේට් වෙන්නවත් දෙන්නේ ආව ගමන් අපේ ඇඟේ ඉන්න සේනාව වැඩි. 4 අතින් නෙලලා චුක් ගාලා දානවා හකට කරනවා. එන්න දෙන්නෙම නෑ. හැබැයි චුට්ටක් වෙනස් පැපොල ප්‍රභේදයක් ආවොත් ආයෙ හැදෙනවා. ඒ නිසා පැපොල එක්වරක් වැළඳුන කෙනෙකුට නැවත හැදෙන්න පුළුවන්. ඒ හින්දා පැපොල හැදිච්ච අය හොය කේක් අරගෙන යන්නේ ගුණා වගේ. මට කලින් හැදුණනේ කියේ. මේකේ ප්‍රභේද තියෙනවා. අපේ හරිය කැහිල්ලක් තියෙනවනේ ඔන්නේ. අසනීපයක් වුණාම අසනීප හැදිච්ච කාට සනීප වෙන්න දෙන්නේ නැහැ ගෙදර යනවා. පුදුම අසනීපයක් තියෙනවා. ඕක කරන්න එපා. පැපොල හැදුනහම ඔයාලට තියෙන ජාතික වගකීම මොකද්ද? කාටවත් එන්න දෙන්නේ නැතුව තමන්ගේ කාමරේ මොකද කට්ටිය ඇවිල්ලා තමන්ගේ බිබිල බැලුවා කියලා මොකොත් වෙන්නේ නැහැ. මොනවත්ම වෙන්නේ නැහැ. මම විශ්වාස කරන්න ප්‍රතිදේහ යමක් කරනවා මිසක් එන්නේ උන්ට මොකොත් කරන්න බෑ. කැමති නම් ප්‍රෝටීන් ටිකක් ගෙන දෙන්න කියලා කියන්නේ. බලන්න මේක කොච්චර වටිනවද කියලා මේ පාඩම. දැන් කෝ බලන්න මට විද්‍යාත්මක හේතුවක් දෙන්න කොවිඩ් වැක්සීන් එක එක්වර නිපදවන්න බැරි වෙන්නේ. ඔව් මේවට ප්‍රතිදේහ හැදෙනකන් ඉඳලා ඒ පරීක්ෂණ දත්ත වාර්තා අරගෙන තමයි දෙන්න ඕන. තේරෙනවද? වැක්සීන් කොයි වගේද කියලා මම උගන්වනවාද? එකවර දෙන්න බෑ. ප්‍රතිදේහ හැදෙනකන් ඉඳලා ඒවා පරීක්ෂා කරලා ආයෙ එන්නත් කරලා ආයෙ ප්‍රතිදේහ හැදෙනකන් ඉඳලා ඕම ටෙස්ට් ගණනාවක් කරලා තමයි දෙන්න ඕන. මම T වසා සෛල ගැන උගන්වන්නේ ඉස්සෙල්ලා B වසා සෛල ගැන උගන්වනවා. පෑන් ටික පොතුලින් තියලා බලා ගන්න. ඊට පස්සේ මේ ඉන්නේ මම දන්න කියන බැක්ටීරියාවක් අපි දැන් හම්බෙලා තියෙනවා. මම දැන් එයාව මෙහෙමයි අඳින්නේ. මට මෙයාට නමක් දෙන්න. මොකද්ද? AG. මට නමක් දෙන්න. AGR. කිසිම ප්‍රශ්නයක් නැතුව B වසා සෛලයට මේකට බැඳෙන්න පුළුවන්. හොඳට අහගන්න. අපි දන්නේ එන බැක්ටීරියාව කවුද? කින්දම මොකුත් දන්නේ. එයාගේ තියෙන සංයෝග මොනවද? මෙලොව මගුලක් අපි දන්නේ. හැබැයි අපේ B සෛලවල එකිනෙකට වෙනස් ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහක වර්ගයේ ලක්ෂයක් විතර තියෙනවා. මතකද එහෙම කතාවක්? B සෛල ඇවිල්ලා මෙතෙන්ට නිකන් නෙමෙයි මෙහෙම කැරකි මේ බැක්ටීරියා වටේට යනවා. තේරුණාද? කොහේ හරි එකක් මැච් වෙයිද කියලා බලන්න. ඊළඟට මේ එක B සෛලයක් නෙමෙයි. තව B සෛල 100 ගණනක් මෙයාගේ වටේට යනවා. ඔය අතරින් එක රිසෙප්ට් එකක් අනිවාර්යෙන් මැච් වෙනවා.
තේරෙනවද? මේ ලක්ෂ ගානක සම්භාවිතාවන්නේ. කොහේ හරි මෙයාගේ තියෙන සංයෝග අණු මොකක් හරි එකට මෙහි මොකක් හරි ගැලපෙනවා. ගැලපුණාද ඒ දෙන්න එකතු වෙනවා මෙහෙම. අනිවාර්යෙන් මේ දෙන්න බැඳෙනවා මෙහෙම. මෙන්න මෙහෙම බැඳෙනවා. දැන් මට කියන්න මෙන්න මෙතන ඉන්න අය කවුද කියලා මෙන්න මෙතන. මෙතන ඉන්න දෙන්නා කියන්නේ. ප්‍රතිදේහ ජනකයි ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහකයි සංකීර්ණය කියලා අපි මේකට කියනවා. කොබලන්න කියන්නේ ප්‍රතිදේහ ජනක සහ ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහක සංකීර්ණ. මතකද එන්සයිමයට උපස්තරය බැඳෙන්නේ? හැඩ අනුරූප හින්දානේ. ඊට පස්සේ හැදෙන එකට මොකද්ද කියන්නේ? එන්සයිම උපස්තර සංකීර්ණය. ඒ වගේමයි. ඊට පස්සේ මේ බී සෛලය මොකද කරන්නේ? වේගෙන් බෙදෙනවා. බෙදිලා මේ ප්‍රතිග්‍රාහක මේ ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහක පමණක් දරන එක්කෝ ඒවා වැඩිපුර දරන බී සෛල ගොඩ හදනවා. අර එකිනෙකට වෙනස් ලක්ෂයක් නෙමෙයි. මම කියන එක තේරෙනවද? දැන් මේ වගේ බැක්ටීරියාවක් ඇවිත් ඉන්නේ. ඒතර එයාට ඇලෙන්න නම් මේ විදිහේ ප්‍රතිග්‍රාහක එපෙයි. මේ විදිහේම ප්‍රතිග්‍රාහක දරන ගොඩාක් බී සෛල හදනවා. මේ මං අඳින්නේ ඒක. මේකට අපි කියනවා පුතා මෙන්න මෙහෙම නමක්. බී සෙල් ක්ලෝන්. කොහොමද කියන හයියෙන්? බී සෙල් ක්ලෝන් සිංහල නම තමයි බී සෛල ක්ලෝනය. ඔන්න හදනවා. මේක ඇතුලේ ඉන්නවා සෛල වර්ග දෙකක්. මේ බලන්න ඒගොල්ලෝ කාරක සෛල දෙවෙනි එක තමයි මතක සෛල කොබලන්න කියන නම් දෙක කාරක සෛලයි මතක සෛලයි. ශුද්‍ර ජීවියව විනාශ කරන්න සටනට බහින්නේ කවුද? කාරක සෛල. මෙහෙම ශුද්‍ර ජීවියෙක් මෙන්න මෙහෙම ප්‍රතිග්‍රාහක තියාගෙන මොනවද ප්‍රතිදේහ ජනක තියාගෙන ආවා කියලා මතක තියාගෙන සටන් නොවේදී මතුවනාගතේ මෙයා ආයෙම ආවොත් ටග්ගාලා බැඳෙන්න බලාපොරොත්තු වෙන තව සෛල జాතියක් ඉන්නේ. ඒගොල්ලොත් මේ වගේමයි. ඒගොල්ලෝ සටනට යනවද නිකන් ඉන්නවද? නිකන් ඉන්නවා. ඒගොල්ලන්ට තමයි කියන්නේ මොන සෛලද? මතක සෛල. හරි ලේසි මේක. මේ කාරක සෛලවල නම තමයි ප්ලාස්මා සෛල. අහලා තියෙනවද කොහේ හරි? නේ? සටනට බහින බී සෛල. වල නම තමයි මොන සෛලද? අහලා නැහැ? ඔය සම්බන්ධක පටව ගන්නදී මම නිකන් කියනවා. ප්ලාස්මා සෛල කියලා જાතියක්. ඒව තමයි සුදුරු දිනානු කියලා කියන්නේ. තේරුණාද? ඒ වසා සෛල වර්ගය. මේ ප්ලාස්මා සෛලවල හැඩයත් අර බී සෛල වගේම තමයි. හැබැයි මට කියන්න මේ ප්‍රතිදේහ ජනක ප්‍රතිග්‍රාහක මම මේක මෙහෙම අඳින්නද? ඔයාලට තව ටිකක් පැහැදිලි වෙන්න. හිතන්නකො මේ ප්‍රතිග්‍රාහක අණුව අරයට බැඳෙන අණුව එයාට අනන්නේ හැඩයෙන් ඉන්නේ කියලා මෙහෙම. එයාම රතු පාටින් අඳිනවා. දැන් මේ අලුත හැදෙන බී සෛල ගොඩ මේ බී සෛල වල ඔක්කොම ප්‍රතිග්‍රාහක අණු මොන පාට වගේද? දැන් මේ හැදෙන ප්ලාස්මා සෛල වලට ආය අර වැඩේ කර කර ඉන්න බෑනේ ගිහින් කැරකි. ඒගොල්ලන්ගේ ඔක්කොම ප්‍රතිග්‍රාහක අණු මොන පාටින් අඳිනද මං? රතු පාටින් අඳින. තේරුණාද? මේ බී සෛලය මෙයාට බැඳුනට පස්සේ හැදෙන ක්ලෝන් එකේ ඉන්නෙම රතු පාට ප්‍රතිග්‍රාහක අණු දන කට්ටිය.
එතකොටනේ සටන වේගවත්. තේරුණාද? ආයේ මෙයා වගේමයි හදන්නේ. ඊට පස්සේ මේ හැදෙන රතු පාට ඒවා ගැලවි යනවා. එයා මේවා පටලෙන් ගලව යවනවා. ගියාම අර බැක්ටීරියාවේ හැම ප්‍රතිදේහ ජනකයකම මේ වයි හැඩේ අණු එල්ලෙනවා ගිහින් ඒවා බැඳෙනවා මෙහෙම. දැන් උදේට මට කියන්නේ මේ බැක්ටීරියාව වටේට දැන් වල නිකන් මවා ගන්නකො රඹුටන් ගෙඩිය වගේ මේ හැමෝම එල්ලිලා. හරි? මේ බැක්ටීරියාවට තමන් කර හිටපු වැඩ හෝ කරන්න හිටපු වැඩ කරන්න පුළුවන් වේද? බෑ. දැන් මේ බැක්ටීරියාව ආවේ අපිත් එක්ක වලියකට කෙනෙක් බහිනකොට ඒ මනුස්සයාගේ අතෙන් තමන්ගේ ගෑණි එල්ලෙනවා. එහා අතෙන් ලොකුදු එල්ලෙනවා. පොඩි මේකා සරමින් එල්ලෙච්ච ගමන් මට කියන්න බෑන්ද මේ වලිය දුවයිද? නෑ. යන්න බැහැනේ. ඒක තමයි කරන ලොකුම ප්‍රශ්නේ. ගෙදරට තක්කඩියක් ආපුවම මිනිහ එළියට බහපුවම කට්ටිය මල්ල ගන්නවා අනේ වා යන්න එපා කියලා. අරුව ඇවිල්ලා කනටත් ගාලා hina වෙලා යනවා. මෙන්න වැඩේ. බැක්ටීරියාව වර්ධනය වේද උදාසීන වේද? උදාසීන වේද. ඉතින් මහා භක්ෂාණු වලට එහෙම ඇවිල්ලා දැන් මූව ටක් ගාලා ගිල්ල හැකි. එක්ක ප්‍රජනන කාර්යයේ දෙන්න බැරුව පරිවෘත්තිය කරගන්න බැරුව මේ බැක්ටීරියාව මැරිලා යනවා. ප්‍රතිදේහ කරන්නේ ඒක. මෙහෙම කට්ටිය වල්ලා ඉන්නකොට මහා භක්ෂාණුවක් ඇවිල්ලා ගිලලා යනවා. ඒකයි කතාව. අනිත් එක මේ ප්‍රතිදේහ මහා භක්ෂාණු වලට ආකර්ෂකයි. ප්‍රතිදේහ තියෙන තැන් මහා භක්ෂාණු දන්නවා. මහා භක්ෂාණු දන්නවා එතන ප්‍රතිදේහ ගොඩක් තියෙන්නේ මොන හරි කේස් එකක් නිසා කියලා. බුක් ගාලා ගිලිනවා. ස්වභාවික නාශක සෛලය ඔක්කොම ආකර්ෂණය වෙනවා. විෂ දාන විනාශයිමු. ඒක තේරුම් ගන්න. right. ඔන්න කතාව. ටී සෛල උඩ